ඔන්න ඉතින් අදත් බිනු එයාගේ ගෙදරින් එළියට බැහැලා එයාලගේ මල් වත්තේ ඇවිදින්න පටන් ගත්තා. බිනු හරි ආස දෙයක් තමයි මල් වත්තේ ඇවිදින එක. උදේට පිපුණු මල් බල බල තව තවත් ඉස්සරහට යන එක. ඉතින් මෙහෙම යනකොට බිනූට හම්බුණා එක ගහක අත්තක වහලා ඉන්න චූටි කුරුළු පැංචෙක්ව. බිනූ හරි ආදරෙන් කුරුළු පැංචා එක්ක කතා කරා. කුරුළු පැංචත් බිනූට හරි ආදරෙන් කතා කළා. ඉතින් බිනූට හිතුණා මෙයාට කෑම මොනා හරි දෙන්න ඕනේ කියලා. බිනූ ඉක්මනට ගිහිල්ලා එයාට චූටි පාන් කෑල්ලක් අරන් ආවා. අනේ චූටි කුරුල්ලා චූටි පාන් කෑල්ල හිමීට හිමීට එයාගේ හොටෙන් කෑවා. ඒ කරලා මුළු දවසම බිනූ එක්ක හරි සතුටින් හිටියා. හැබැයි එක පාරටම මෙයා බිනූගේ අතේ ඇවිල්ලා වැහුවහම බිනූ දකිනවා එයාගේ එක පිහාටුවක චූටි තුවාලයක් තියෙනවා. ඒක දැකලා බිනූට හරියට දුක හිතෙනවා. බිනූ හිතා ගන්නවා මේ චූටි කුරුළු පැංචාව එයා එක්කගෙන ගිහිල්ලා එයාගේ කාමරේ තියලා සුවපත් කරනවා කියලා. ඉතින් එහෙම හිතලා බිනූ චූටි කුරුළු පැංචාව අරගෙන එයා ඉන්න කාමරේට එනවා. කාමරේ ඉඳගෙන චූටි කුරුළු පැංචට කෑම කවනවා. ඒ වගේම බේත් දීලා එයාව ටිකෙන් ටික සනීප කරනවා. චූටි කුරුළු පැංචත් ටිකෙන් ටික ලොකු වෙනවා. එයා හරි සතුටින් හරි ආදරයෙන් බිනූ එක්ක ඒ කාමරේ ඉන්නවා. හැබැයි ටික දවසකින් බිනූට හිතෙනවා මෙයා මේ කාමරේ ඉන්නවට වැඩිය එයා පරිසරයට තමයි අයිති කියලා. ඉතින් බිනූ කොච්චර දුකින් වුණත් තීරණය කරනවා මෙයාව ගෙනිහිල්ලා කැලේට අතාරින්න. ඉතින් ටික දවසකින් බිනූ එයාව කැලේට අතාරිනවා. චූටි කුරුළු පැංචා වෙන් වෙලා යන දුකට බිනූට ඇඬුණත් එයා හිතනවා අපි ඇත්තටම ආදරේ කරනවා නම් ඒ ආදරේ තියෙන්නේ නිදහස ඇතුලේ කියලා. ඉතින් චූටි කුරුළු පැංචත් බිනූට ආදරෙන් සමු දීලා ඈත අහසේ පියඹලා යනවා. බිනූ කුරුළු පැංචා නොපෙනී යනකම්ම එයාට අත වනනවා. ඒ වගේම හරි ආදරෙන් ඒ දිහා බලන් ඉන්නවා.